ඉතින් සුබ අලුත් අවුරුද්දක් වේවා. සුබ උදෑසනක්. ඉතින් අද දින 2025 අප්‍රේල් 29 අද උදෑසන 9:00ට ඉතින් මෙතන අපේ ගුම්ම කෙන් එකේ තියෙන ඕතා හොකුබු ස්පෝර්ට්ස් පාක් එකේ තමයි අද මෙතන මේ ස්ථානය. මේ ස්ථානේ පැවැත්වෙන ඉතින් අලුත් අවුරුදු උත්සවයට සූර්ය මංගල්‍යයට ඔයගොල්ලන්ගේ පැමිණීම ඉතින් ඇත්තටම අපි ගෞරවයෙන් අපේක්ෂා කරනවා. ඉතින් මෙතන ඇවිල්ලා හරිම ලස්සන තැනක් මෙතන සුන්දරයි. ඔයගොල්ලෝ මේක ස්පෝර්ට්ස් පාක් එකක් මේක. මේ පාක් එකේ ඇත්තටම ඕන තැනක ඇවිදලා ඔයගොල්ලන්ට සතුටු වෙලා යන්න පුළුවන් විනෝද වෙලා. ඒ වගේම මෙතන තියෙනවා විශේෂ රෙස්ටෝරන්ට් එකක් ඕපන් කරලා තියෙනවා. ඒ රෙස්ටෝරන්ට් ශ්‍රී ලංකාවේ කෑම තියෙනවා. බොහොම රසවත් කෑම. ඉතින් දැන් ඔය පිළිවෙල වෙමින් පවතිනවා. ඉතින් ලස්සනයි. ඒක බොහොම අලංකාරයි. ඉතින් ඔයගොල්ලන්ට ලස්සනට කෑම ටිකක් භුක්ති විඳලා අවුරුදු උත්සවයේත් රස විඳලා හවස් වෙනකොට තියෙන මියුසිකල් ෂෝ එකක්. ඉතින් ඒකටත් ඔයගොල්ලෝ සහභාගී වෙලා හොඳට ප්‍රීති වෙලා සතුටු වෙලා යන්න පුළුවන් හොඳම දවස තමයි අද 2025 අප්‍රේල් 29. අද ඔයගොල්ලෝ ඕතා හොකුබු ස්පෝර්ට්ස් පාක් එකට පැමිණෙන්න. ඉතින් ඒක තමයි ඇත්තටම ඉතින් ඇවිල්ලා ලස්සනයි. කියන්න බැරි තරම් දැන් වුණත් මේ මෙතන දර්ශනය හරිම ලස්සනයි. හිතට සෑහලුව දැනෙන තැනක්. ඕගොල්ලන්ට මෙතන ජන ක්‍රීඩා තියෙන අපේ ලංකාවේ. ඉතින් ඒ ජන ක්‍රීඩා වලට සහභාගී වෙලා තෑගි අරගෙන අත මිට පොරවගෙන තෑගි අරගෙන ඉතින් ඒ වගේම ලංකාවට යන්න මං හිතන්නේ ගුවන් ටිකට් පත් දෙන තරඟක් තියෙනවා. ඒකටත් ඉතින් අපිට ඇතුළත් වෙලා ඉතින් යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ සහභාගී වෙන්න පැමිණීම අපි ගෞරවයෙන් අපේක්ෂා කරනවා. ඉතින් බොහොම ස්තුතියි.